Hello everyone, welcome to my YouTube channel Pink Daybook by Koshi. ඉතින් අද මගේ වීඩියෝ එකේ තියෙන්නේ අපි බර්ලින්ටන් ගිය ට්‍රිප් එක. මේ ට්‍රිප් එකේදී අපේ ගමනාන්තය වුණේ ස්පෙන්සර් ස්මිත් පාර්ක් එක. ඉතින් ස්පෙන්සර් ස්මිත් පාර්ක් එකේ බලන්න තියෙන විශේෂම දේ තමයි බ්‍රෑන්ඩ් ස්ට්‍රීට් පියර්. ඉතින් බ්‍රෑන්ඩ් ස්ට්‍රීට් පියර් එක බලන්න ඔන්න අපි ගිය ගමනේ වගතුග තමයි මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට ගේන්න හිතුවේ. අපි පාක් එකට ඇතුල් වෙනකොටම ලස්සන මල් ගස් ටිකක් තිබුණා. ඉතින් මේ මල් ගස් ටිකේ තිබුණ මල් පෙති බිම හැලිලා සුදු පාටට හරිම ලස්සනයි. වෙදර් එක ටිකක් වෙනස්. ඉතින් මේ වෙදර් එක අපි බලාපොරොත්තු වුණේම නැති වෙදර් එකක්. අපි ඉතින් කාලගුණය ගැන අපේ වෙදර් ඇප් එකෙන් බලනකොට අපි දැක්කේ ඇත්තටම කලින් දවසේ බලනකොට හොඳ දවසක් විදිහට, බ්‍රයිට් ඩේ එකක් විදිහට. නමුත් එකපාරටම කාලගුණේ එදා දවසේ උදේම වෙනස් වුණා. අපි පාක් එකට යනකොට උදේ 9 මාරට විතර ඇති වෙලාව. ඉතින් 9 මාරට අපි සාමාන්‍යයෙන් කැනඩාවේ මේ දවස්වල උදේට ටිකක් හොඳට අවුව පායනවා. හැබැයි මේක ස්ප්‍රින්ග් එකේදී ගිය ගමනක්. ඉතින් කවුරුත් නොහිතපු විදිහට මේ පාක් එක වහගෙන තිබුණ මීදුමේ. අපි මගදිත් ඒ කියන්නේ හැමිල්ටන් පහු කරගෙන තමයි අපි ලන්ඩන් වල ඉඳලා බර්ලින්ටන් ගියේ. හැමිල්ටන් හරිය ඉඳන්ම ලොකු මීදුමක් පාර දෙපැත්තෙම තිබුණා. ඉතින් ඒ වුණත් අපි ඉතින් බලාපොරොත්තු ඇතුව අපිට අපේ ගමන සාර්ථක කරගන්න පුළුවන් වෙයි කියලා හිතලා චුට්ටක් වෙලා ඉතින් පාක් එකේ ගත කරන්න හිතාගෙන අපේ ගමන පටන් ගත්තා. ඉතින් මේ ලස්සනට මල් හැදිලා තිබුණ සුදු පාට මල් ගස් යටින් නම් මට හෙල්ලෙන්නවත් හිතුනේ නැහැ. ඉතින් හරිම ලස්සනයි. ඉතින් චුට්ට වෙලාවක් බලාගෙන ඉන්නකොට මම දැක්කා පුංචි කුරුල්ලෝ ටිකක් ඇවිල්ලා මේ ගස්වල තියෙන ගෙඩි, ඒ වගේම මල් වල තියෙන රේණු ඒගොල්ලන් කනවා. ඉතින් ඒ අතරේ ඒගොල්ලන් තටු ගහනකොට අර මල් වල තියෙන පෙති ඔක්කොම බිමට හැලෙනවා. ඒක නම් පුදුම ලස්සන දර්ශනයක්. පල්ලෙහාට මල් වල පෙති හැලනකොට නිකන් හිම වැටෙනවා වගේ. එච්චරට ලස්සනයි. ඉතින් ඒ ලස්සනත් චුට්ටක් වෙලා විඳගෙන මේ මල් ගස් යට වෙලා ටිකක් වෙලා ඉඳලා අපි අපේ ගමන පාක් එක ඇතුළට යන්න පටන් ගත්තා. මේ පාක් එක මුහුණලා තියෙන ලේක් ඔන්ටෑරියෝ වලට. ඉතින් පංචමහා විදුලින් තියෙන එක විලක්නේ ලේක් ඔන්ටෑරියෝ. ඉතින් මෙන්න මේ වගේ යාළුවොත් අපිට ගොඩාක් හම්බ වුණා. සීගල්ස්ලා. එහෙම නැත්නම් මුහුදු ලිහිණියෝ. මේගොල්ලොත් ඉතින් කෑ ගගහ හැමතැනම හරිම නිදහසේ මේ පාක් එකේ ගත කරනවා. මේ මොනියුමන්ට් එක ටිකක් විශේෂ මොනියුමන්ට් එකක්. ටෙරි ෆොක්ස් කියන පුද්ගලයා එයාගේ කකුලත් නැතුව, එහෙම නැත්නම් බෝන් කැන්සර් එකකින් වෙන් කරපු එයාගේ දන හිසෙන් පහළ කකුලත් නැතුව කිලෝමීටර් 5000ක් ඇවිදින අදිෂ්ඨානයෙන් එයා පව් කරපු 3582 වෙනි ගව්ව. ඉතින් එයාගේ මේ ගමනේ අරමුණ වෙලා තියෙන්නේ පයින් ඇවිදලා කැනේඩියන් සමාජය දැනුවත් කරන්න පිළිකාවකට බෙහෙත් අවශ්‍යයි කියන එක. ඉතින් කොහොම හරි මේ ගමනේ අවසානයේ එයා මේ ලෝකෙන් වෙන් වෙනකොටත් මේකට ෆන් රේස් කරන්න ගොඩාක් අය සපෝට් කරලා තිබුණලු. අන්තිමට මේ ෆන් රේසින් එකේදී ඒගොල්ලන්ට එකතු වෙලා තිබුණ ගාන ඩොලර් මිලියන 24කට ආසන්නයිලු. ඉතින් ඒව හරිම ඉන්ට්‍රෙස්ටිං ෆැක්ට්ස්. ඉතින් මගදිගට තියෙන පොඩි දේවලුත් බලාගෙන අපි පාක් එක ඇතුළට යන්න පිටත් වුණා. මේ පාක් එක ටිකක් දිග පාක් එකක්. ඉතින් අපිට ටිකක් ඇවිදින්නත් තියෙනවා. ඒ නිසා අපි ඉතින් හිමින් කාලා බීලා පාක් එක ඇතුළට යන්න පිටත් වුණා.
මම ඉස්සෙල්ලා කිව්වනේ මේ පාක් එක මුහුණලා තියෙන්නේ ලේක් ඔන්ටෑරියෝ වලට. ඉතින් ඔන්න ලේක් එක දිගේ තමයි අපිට බ්‍රෑන්ඩ් ස්ට්‍රීට් පියර් එකට යන්න තියෙන්නේ. ඉතින් ඒ යන ගමනේදී මෙන්න මේ වගේ ලස්සන මාර්ගයක් තමයි අපිට තිබුණේ. ලොකු දන්වැල් දාපු එහෙමත් නැත්නම් උසම උස කණු වලින් බැඳපු ලේක් එක දිගේ ගමනක් තමයි අපිට තිබුණේ. ඒ අතර ඉතින් අපි මෙන්න මේ වගේ මඟ දිගට තිබුණු පොඩි දේවලුත් චුට්ටක් විඳගෙන ඒවත් බලලා පොඩ්ඩක් සතුටු වෙලා ගමන පිටත් වුණා. ඔය අතරෙදී මෙන්න මේ වගේ පුංචි view points උත් අපිට තියෙනවා. ඉතින් අපිට ඕනේ නම් ඒ view point වලට ගිහිල්ලා ලේක් එක ඈත බලන්න පුළුවන්. ඉතින් වතුර හරිම පැහැදිලි. අර අපි කතාවට කියන නිල් කැටේට වතුර කියලා අන්න ඒ වගේ වතුර නම් හරිම පැහැදිලි, හරිම ලස්සනයි. ඇතුළ හොඳට පේනවා. ඉතින් සමහර ලාවට මාළුත් ඇතුළේ ඉන්නවා පේනවා. අපිට ඒ තරම් වතුර හරිම පැහැදිලි. මේ ඉතින් අපි හැමදාමත් දකින කැනේඩියන් ගීස්ලා. ඉතින් මේගොල්ලෝ අපි යන හැම තැනකම ඉන්නවා. මොකද ඒගොල්ලෝ මේ රටට ආවේනිකයි. ඉතින් මෙතනදී අපි දැක්ක පවුල් පිටින් ඒගොල්ලෝ ඇවිල්ලා ඉන්නවා. ඒ කියන්නේ පොඩි බබාලත් එක්කම. වතුරවල සද්දටත් චුට්ටක් කන් දීගෙන ඉන්න chance එකක් හම්බ වුණා. ඉතින් හිමින් රැල්ල ගහනවා. ඒ සද්දට වතුර මෙන්න මේ වගේ එහාට මෙහාට පැද්දෙනවා. ඉතින් හරිම ලස්සනයි. වතුරවල සද්දෙත් ඉතින් හිත නිවනවා. ඔහොම ටික ඉස්සරහට ඇවිදගෙන යනකොට මම අර කිව්වා වගේ කැනේඩියන් ගීස් පවුලක් හිටියා. ඒගොල්ලෝ ඉතින් පුංචි පැටවු එක්ක හැම තැනම ඇවිද කෑම කනවා. හරිම ලස්සනයි. හැමෝම නැවතිලා බලාගෙන හිටියා. ඉතින් අපිත් චුට්ටක් නැවතිලා බලාගෙන හිටියා මේ පවුල දිහා. ඔන්න ඉතින් බ්‍රෑන්ඩ් ස්ට්‍රීට් පියර් එක ටික පේන්න පටන් ගත්තා. ඉතින් අද තිබුණ ෆොගී වෙදර් එකත් එක්ක අපි හිතුවේ නෑ මෙච්චර ලස්සනට මේක පෙනේවි කියලා. හැබැයි අපි හරිම ලකී. ඉතින් මෙතන තියෙන විශේෂත්වය තමයි මේ බ්‍රෑන්ඩ් ස්ට්‍රීට් පියර් එක පිහිටලා තියෙන්නේ මීටර් 137ක් ලේක් ඔන්ටෑරියෝ එක මැදට තියෙන පොඩි ස්ටේජ් එකක් වගේ එකක. මේ පියර් එක බර්ලින්ටන් වල ට්‍රැවලර්ස්ලාගේ ඇට්‍රැක්ෂන් එකක් කියලාත් කියනවා. ඉතින් ගොඩක් අය මේ පියර් එක බලන්න මෙතෙන්ට එනවා. ඉතින් මේක තවදුරට විස්තර ඕනේ නම් ඔයගලන්ට පුළුවන් Google කරලා බලන්න බ්‍රෑන්ඩ් ස්ට්‍රීට් පියර් කියලා. ඉතින් එක විදිහේ කුරුල්ලෝ අපි දැක්කා. මොහොදු ලිහිණියෝ, එතකොට කැනේඩියන් ගීස්ලා, එතකොට තව බ්ලැක් බර්ඩ්ස්ලා එක වර්ගයේ කුරුල්ලෝ මෙතන හරියට හිටියා. ඉතින් හරිම ලස්සන තැනක්. මෙතන ඇත්තටම අපිට බීච් එකේ වගේ බහින්න එහෙම නැත්තම් නාන්න එහෙම ටිකක් බැරි තනක්. මොකද restrictions දාලා බෝඩ් එකක් ගහලම තියෙනවා. ඉතින් ගැඹුරු නිසා වෙන්න ඇති.
මේ ස්ට්‍රීට් පිය එක කම්ප්ලීට් කරලා තියෙන 2013. ඉතින් 2013 ඉඳන් එන විසිටර්ස්ලා හැමෝටම මේක බලන්න පුළුවන්. ඈතරන් විමන්දුරින් පාටසේලයෙන් සෙදී ඈතරන් විමන්දුරින් පාටසේලයෙන් සැදි මුදු සීත හිම මුදුන් අතරින් එබි බලනවා ඉතින් වටේම ඇවිදලා මේ පිය එක උඩට නගින්නත් පුළුවන්. ඒ කියන්නේ ඒක පිහිටලා තියෙන තැන වටේට ගිහිල්ලා අපිට ෆොටෝස් ගන්න ලේක් ඔන්ටෑරියෝ එකේ වටේම බලන්න පුළුවන්. ඉතින් හරිම ලස්සන තැනක්. එන්ජොයි කරන්න පුළුවන් තැනක් හොඳට. ඉතින් ඔයගොල්ලොත් යන්න ආසයි නම් ගිහිල්ලා බලන්න වෙලාවක. ගීතරාවයින් සැලී දැත ආදරෙන් වෙලී ගීතරාවයින් සැලී දැත ආදරෙන් වෙලී ඔබ කීව පෙම් කතා ඇසුරින් ගීතල වෙනවා රැට තරු දහස් ගණන් ඈත සුරපුරෙන් වැටි රැට තරු දහස් ගණන් ඈත සුරපුරෙන් වැටි අද රැට දිලනවා ඉතින් ඒ විදිහට අපි අපේ ගමන නිමා කළා. ඉතින් හරිම ලස්සන දවසක්. ඒ දවසේ උදේ වරුව ගෙවුනේ හරිම ලස්සන තැනක. ඉතින් තියෙන ඇට්‍රැක්ෂන්ස් ඔක්කොම බලලා අපි හිමින් අපේ ගමන අප වෙන්න පිටත් වුණා. හැබැයි මෙතනින් පස්සේ අපි ගියේ වෝටර්ෆෝල් එකකට. එකකට නෙමෙයි වෝටර්ෆෝල්ස් ගොඩකට. මම මේ වීඩියෝ එකත් ඔයගොල්ලන්ට අරගෙන එන්නම්. ඉතින් අපේ ගමන බැලුවට ඒක එන්ජොයි කරාට ඔයගොල්ලන්ට ගොඩාක් ස්තුතියි. Thank you.